හොඳයි අපි ඔන්න අද දවසෙත් සූදානම් perfect start YouTube channel එකත් එක්ක අපි ඔබත් එක්ක සම්බන්ධ වෙනවා. ඉතින් perfect start YouTube channel එක කියලා කියන්නේ ඔබ දන්නවා spoken English වලට ඇල්මක් දක්වන spoken English වලට උවමනා කරන. ඒ කියන්නේ spoken English ඉගෙන ගන්න උවමනා කරන සියලුම දෙනා වෙන තමයි මේක කරනවා තියෙන්නේ. ලොකු පොඩි සෑමටම ඒ වගේම රැකියාවක් කරන්න බලාපොරොත්තු වෙන සිටින ඒ වගේම අධ්‍යාපනය ලබන ඉතින් ඔබට පුළුවන් ඉංග්‍රීසි කතා කරන්නට ඉගෙන ගන්නට ලංකාවේ හෝ පිටරටක ඉන්න ඔබට අන්තර්ජාලය ඔස්සේ perfect start කියන මේ channel එක ඔස්සේ ඔබට පුළුවන් මේ නොමිලේම ඉංග්‍රීසි ඉගෙන ගන්නට. ඉතින් අපි අනිවාර්යයෙන්ම මේ lessons number 1 එකෙන් ඉඳලා අපි වසරක් අවසානයේදී අනිවාර්යයෙන්ම ඔබට ඉංග්‍රීසි කතා කරන්නට පුළුවන් කෙනෙක් බවට අපි පත් කරනවා කියලා අපි මතක් කරලා දෙනවා. ඉතින් අපි සූදානම් අද දවසෙත් අපි ඩයලොග් පහක් කරන් වෙත් තියෙනවා. ඉතින් ඩයලොග් පහ වෙත අපි යමු. What do you do? I'm a student. Are you married? Yes, I have married for 2 years now. Why are you studying English? For work. How did you learn English? I'm studying from YouTube. What do you do in your free time? I like reading books and relaxing at home. Right. මේ තමයි අපේ වාක්‍ය දෙබස් පහ. ඉතින් මේ දෙබස් පහ අර වගේමයි ඔබ නැවත නැවත ශබ්ද නගා පාඩම් කරන්න. ඔබට කෙනෙක් සිටිනවා නම් ඔහුත් එක්ක මේක ඩයලොග් එක කරලා යන්න, මේ සංවාදය කරලා යන්න. එහෙම නැත්නම් ඔබට පුළුවන් ඔබට තනියෙන්ම මේ දෙබස් කියවලා මේ වාක්‍ය රටා හොඳට උච්චාරණය කිරීමෙන් ශබ්ද නගා උච්චාරණය කිරීම තුළින් ඔබට ඉංග්‍රීසි භාෂාව කතා කිරීමේ ප්‍රවීණයෙකු බවට පත් වෙන්න පුළුවන්. ඉතින් මේ අපේ පාඨමාලාව අපි නැවතත් මතක් කරනවා. මේ පාඨමාලාව ඔබ සාර්ථක කරගන්න නම් මුල සිටම lesson number 1 එකේ ඉඳලා මේ ආකාරයට පොතක ලියාගෙන ඒ ඩයලොග් පහ ගානේ දවසකට ඔබ පාඩම් කරගෙන ආවොත් ඔබට පුළුවන් මේ වාක්‍ය රටා තුළින් ඔබට ඉංග්‍රීසි භාෂාව කතා කිරීමේ ප්‍රවීණයෙකු බවට පත් වන්නට. ඉතින් අපි ඔබට ඉදිරියේදී මේ වාක්‍ය කියන රටාවන් ඉක්මනට ටිකෙන් ටික වැඩි කරනවා. ඉතින් ඒ වැඩි කරන වේගය ඔබට නිරන්තරයෙන්ම හදා ගන්න නම් අපිත් එක්ක ඔබ එකතු වෙන්න නම් ඔබත් මේ වාක්‍ය මේ වචන මේ වාක්‍ය කියන වේගය වැඩි කර ගන්න නම් මුලින් ඉඳලම lesson number 1 එකේ ඉඳලම ඔබ අපිත් එක්ක එකතු වෙන්නට අවශ්‍යයි. එයයි අපගේ ඉංග්‍රීසි භාෂාව කතා කරවීමේ මේ perfect start වැඩසටහනේ වෙනස. ඉතින් අපි යමු අපගේ ඩයලොග් වලට. What do you do? ඔබ මොකද කරන්නේ? I am a student. මම ශිෂ්‍යයෙක්. I work in a bank. මම බැංකුවක වැඩ කරනවා. I run my own business. මම මගේම ව්‍යාපාරයක් පවත්වාගෙන යනවා. Are you married? ඔබ විවාහකද? Yes, I have married for 2 years now. Oh, මම මේ වෙනකොට බැඳලා අවුරුදු දෙකක් වෙනවා. No, I am single. නැහැ. මම තාම විවාහක නැහැ. මම තනියෙන් ඉන්නේ. Why are you studying English? Why are you studying English? ඇයි ඔයා ඉංග්‍රීසි ඉගෙන ගන්නේ? For work. වාට එහෙම කියන්න පුළුවන්. How did you learn English? ඔයා කොහොමද ඉංග්‍රීසි ඉගෙන ගන්නේ? I'm studying from YouTube. මම YouTube එකෙන් තමයි ඉංග්‍රීසි ඉගෙන ගන්නේ. YouTube එකේ අපි හැමදාම දාන වීඩියෝස් බලලා ඉංග්‍රීසි කතා කරන්න ඉගෙන ගන්නවා. Perfect Start YouTube channel එක අපිට ගොඩක් උදව් කරනවා. What do you do in your free time? මොකද්ද ඔයාගේ නිදහස් වෙලාවට ඔයා කරන්නේ? ඔයා නිදහස් වෙලාවට ඔයා free time එකේ ඔයා මොනවද කරන්නේ? lesson එකේ තුලින් lesson number 3 එක තුලින් අද දවසේ ඔබට ලබා දෙන ඩයලොග් පහ. මේ ඩයලොග් පහත් ඔබට පුළුවන් කලින් සඳහන් කරපු ආකාරයට පාඩම් කරන්න. මේ ඩයලොග් පහ බලාගෙන පොතක ලියාගෙන පුළුවන් ඔබට නැවත නැවතත් වාක්‍ය කියවීම තුළින් ඔබට ඔබගේ ඉංග්‍රීසි කතා කිරීමේ හැකියාව ඉක්මනින්ම වැඩි දියුණු කරගන්නට. අපි සූදානම් ඊළඟ ලෙසන් එකෙන් ඔබව සම්බන්ධ වන්නට.